මගේ තියෙන තෙත ගතියට බැක්ටීරියා දහස ගාණක් එකතු වෙන්න පුළුවන්. ඔයාට සමේ ආසාදන හැදෙන්නත් පුළුවන්. ඒ නිසා අවුවට දාලා මාව වෙලන්න. ඔයාගේ කොණ්ඩේ කැඩිලා යන්න, දුර්වල වෙන්න හේතුවක් මම. මාව සතියට දවසක්වත් සෝදන්න. ඔයා මූණ පිරිසිදු කරන් ආවට වැඩක් නෑ. මගේ ඇතුලේ රැඳිලා තියෙන කුණු, දූවිලි ඔයා ස්විච් එක ඔන් කරපු ගමන් මුළු කාමරේම පැතිරෙනවා. මාව සුද්ද කරන්න අමතක කරන්න එපා. කසල පිරුණු බදුන් වලට කැරපොත්තෝ වගේ කුමි සත්තු ආකර්ෂණය වෙන්න පුළුවන්. කාමරේ පුරාම විෂ බීජ පතුරවල ඔයාව ලෙඩ කරන්න පුළුවන්. ඔයාගේ මූණ පුරාම විෂ බීජ පතුරවන්න වගේම කුරුලෑ ඇති කරන්නත් මට පුළුවන්. මගේ ඇඟේ තියෙන මේකප් කුඩු පරණ වෙද්දි පිළිකා වුණත් හැදෙන්න පුළුවන්. ඒ නිසා මාව සෝදන්න. හිස්හොරි ඇති වෙන්න, ඔළුව කසන්න, සමේ ආසාදන වලට මූලික හේතුවක් මමයි. මාව හැමදාම භාවිතා කරන නිසා හොඳට පිරිසිදු කරන්න අමතක කරන්න එපා.